අද වීඩියෝ මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Telegram එකට කස්ටම් රින්ග්ටෝන් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඒකට ඔයගොල්ලෝ මුලින්ම Telegram එකට ගිහිල්ලා මෙතන මෙනු අයිකන් එක ක්ලික් කරලා settings වලට යන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා notification and sound කියලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන calls වල ඔයගලන්ට බලා ගන්න පුළුවන් රින්ග්ටෝන් එක default තියෙන්නේ. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පල්ලෙහාට නැති බලා ගන්න පුළුවන් add ringtone කියලා ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ringtone එකට දාන්න කැමති song එක select කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට සිලෙක්ට් කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් ඒ නම පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන ඕකේ දෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.